හතුරව ළඟින් වුණත් තියාගන්න පුළුවන්. ඒ ද්‍රෝහියව දුරින්වත් තියාගන්න හොඳ නෑ. අයියා ගානක් ඕන වෙලා වගේ මං කතා කරලා බලන්න. මං කිව්ව දේ පොඩ්ඩක්. ඒවා හරියන්නේ නෑ. ප්‍රශ්නයක් වෙන්නේ නෑ. මං ගානක් කතා කරලා දෙන්නම්කෝ. අයියේ කෝටි 10ක් ඕන. අටකට කැමති කරලා. මොකද කියන්නේ? වැඩේ කරන්නද? ඉවර කරානේ. ඉවර කරන්න. හායි. ඒයි! ඒයි මොකද්ද ඒ කරේ? අයියා අයියා මං වැරැද්දක් කළේ. එයා තමයි යෝජනාව ගෙනාවේ භාගෙ භාගෙ බෙදා ගන්න කියලා. මොකද්ද මේ මෙතන උනේ? හතුරව ළඟින් වුණත් තියාගන්න පුළුවන්. ඒ ද්‍රෝහියව දුරින්වත් තියාගන්න හොඳ නෑ..